Hi guys, මචං ඔයාලට ක්‍රියේටින් මොන හරි එකක් අනිවාර්යෙන් ඔයාලට කොහොමද ඔයාලට පාවිච්චි කරන්න ඕන ආසයිද අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. ක්‍රියේටින් අනිවාර්යෙන් මචං ගොඩාක් කට්ටිය එල්ලගනවා කොහොමද පාවිච්චි කරන්නේ කියලා. අනිවාර්යෙන් සමහර කට්ටිය දන්නේ නෑ ඒ වගේ පාවිච්චි කරනවා නම් සයිඩ් එෆෙක්ට් වෙනවා කියනවා. අනිවාර්යෙන් ඇත්තද? ඔයාලගේ කොණ්ඩේ නැති වෙනවද? ඔයාගේ කිඩ්නි ඩැමේජ් වෙනවද? අනිවාර්යෙන් එය වීඩියෝ එක බලමු. Let's go. Okay. අනිවාර්යෙන් මචං ගොඩාක් ඇත්ලටික් ස්පෝර්ට්ස් ෆුට්බෝල් සෙල්ලම් කරන ජිම් කරන කට්ටිය අනිවාර්යෙන් ඔයාලට ක්‍රියේටින් ඔයාලට ප්‍රොඩියුස් ඕනේ ඔයාගේ ඇඟට අනිවාර්යෙන් ඔයාගේ 5 gram protein per day කනවා නම් අනිවාර්යෙන් කිලෝ 5යි බීෆ් එක කන්න ඕනේ. අනිවාර්යෙන් ඒක කන්න ඕන නම් අනිවාර්යෙන් ඒක අමාරු. අනිවාර්යෙන් කන්න බීෆ් එක අනිවාර්යෙන් ඔයාලා කන්න ඕනේ. අනිවාර්යෙන් මස් කන්න ඕනේ වැඩිපුර ඒ වගේ කනකොට ඔයාලට අමාරු. ඉතින් ක්‍රියේටින් සෙපරේට් එක කන්න පුළුවන්. 5 gram creatine ඔයා කන්න පුළුවන් අනිවාර්යෙන් පර් ඩේ එක. සමහර කට්ටිය 10යි ඒක ඇඩ්වාන්ස් කට්ටිය ඔයාලා අලුත් කට්ටිය නම් අනිවාර්යෙන් ක්‍රියේටින් අනිවාර්යෙන් හොඳට ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. ඔයාලට 10යි වගේ හොඳට සුපර් පවර් එනවා අනිවාර්යෙන්. මාත් 10යි වගේ පාවිච්චි කරනවා. ඒ වගේ හොඳට ක්‍රියේටින් උදව් කරනවා. ක්‍රියේටින් ඔයාට මසල් එක මසල් අනිවාර්යෙන් නැති වෙන්න ඔයාට අනිවාර්යෙන් හොඳට හදා ගන්න පුළුවන්. මසල්ස් එක බල්ක් කරන්න අනිවාර්යෙන් ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්. ඕන වෙලාවට ක්‍රියේටින් පාවිච්චි කරන්න පුළුවන්. ඒක වෙලාවෙන ක්‍රියේටින් පාවිච්චි කරන වෙලාවට ඕන දේ මික්ස් කරලා ඔයාලා බොන්න පුළුවන්. අනිවාර්යෙන් හොඳට ශක්තියට හොඳට එනර්ජි එක දෙනවා. හොඳට බර උස්සන්න පුළුවන්. හරිද? අනිත් එක ගොඩාක් කට්ටිය සමහර කට්ටිය කතා කරන්නේ අනිවාර්යෙන් ස්පර්ම් එක අනිවාර්යෙන් අනිවාර්යෙන් කැරි එක අනිවාර්යෙන් කැරි එක හොඳට ප්‍රොඩියුස් වෙනවා ක්‍රියේටින් පාවිච්චි කරනවා නම් ඒක උදව් කරනවා. අනිත් එක ඒ වගේ ගොඩාක් කට්ටිය කටින් වෙලාවට පාවිච්චි කරන කියනවා අනිවාර්යෙන් පාවිච්චි කරන්න පුළුවන් ඒක හොඳයි. අවුලක් නෑ. ඉතින් ඔයාලට මසල් එක බිල්ඩ් වෙනවා. ක්‍රියේටින් වෝටර් සර්විං කරන්න පුළුවන් හොඳට ක්‍රියේටින් පාවිච්චි කරන නම් 4යි 5යි ලීටර් වතුර බොන්න ඕනේ. සමහර කට්ටිය අනිවාර්යෙන් ඒ වගේ බොන්න අනිවාර්යෙන් ඔයාලා බොන්න ඕනේ. අනිවාර්යෙන් වතුර එක ඉම්පෝටන්ට්. නැත්තම් කිඩ්නි එක තමයි ප්‍රශ්නේ. කිඩ්නි එක පාවිච්චි කරන ඉස්සර ඔයාලා ප්‍රෙග්නන්ට් ලේඩි එක රෙකමන්ඩ් කරන්නේ නෑ. අනිවාර්යෙන් ප්‍රෙග්නන්ට් කට්ටිය නෑනේ. අනිත් එක ක්‍රියේටින් ඔයාට සයිඩ් එෆෙක්ට් සමහර කට්ටිය කියනවා කොන්ටේ නැති වෙනවා කිඩ්නි ඩැමේජ්. ඩයබටික් තියෙන කට්ටියට ඒ වගේ ප්‍රශ්න එනවා අනිවාර්යෙන් රෙකමන්ඩ් කරන්න ඩයබටික් කට්ටිය අනිවාර්යෙන් හොඳ බ්‍රෑන්ඩ් එක මචං ක්‍රියේටින් මොනෝහයිඩ්‍රේට් තමයි හොඳ බ්‍රෑන්ඩ් එක. මොනෝහයිඩ්‍රේට් බෙස්ට් බ්‍රෑන්ඩ් එක ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ වගේ තමයි කේස් එක අනිවාර්යෙන් ගොඩාක් කට්ටිය ඉල්ලනවා ක්‍රියේටින් වීඩියෝ හදා ගන්න කියලා. අනිවාර්යෙන් ඒක තමයි මම හදන්න ආවේ. ක්‍රියේටින් ඔයාලට කැමති නම් අනිවාර්යෙන් ඔයාලට කන්න පුළුවන්. මම පර්සනලි මම පාවිච්චි කරනවා. ඉතින් ඔයාලා කට්ටියට ඒ වගේ ඕනේ ජිම් කරනවා නම් අනිවාර්යෙන් මල්ටි විටමින් ක්‍රියේටින් වේ ප්‍රෝටීන් දෙන්නම සප්ලිමන්ට් ඔයාලා තුනයි සප්ලිමන්ට් ඕනේ අනිවාර්යෙන්. මැක්සිමම් ඔයාලට ගෝල් එක ඔයාලගේ ගෝල් වෙනස් වෙනස් වෙනවා නම් අනිවාර්යෙන් ඩිෆරන්ට් අනිවාර්යෙන් ඒ වගේ සප්ලිමන්ට් පාවිච්චි කරන්න හොඳයි. සමහර කට්ටිය ඒ වගේ වැරදි හිතලා ක්‍රියේටින් ලෝඩින් කරනවා. ලෝඩින් කරන්න එපා. ඒක දවසට 20යි 25යි වගේ කෙලින්ම ලෝඩින් කරන්න එපා. ඒ ලෝඩින් සමහර කට්ටිය ඒක හරියන කියනවා අනිවාර්යෙන් ඒ වගේ හරියන්නේ නෑ. අනිවාර්යෙන් කෙලින්ම ප්‍රී වර්ක්අවුට් එක ඔයාලා පාවිච්චි කරන්න පුළුවන්. අනිවාර්යෙන් ක්‍රියේටින් ඒ වගේ ගොඩාක් මිත් තියෙනවා. කිඩ්නි ලිවර් ඒක ස්ටෙරොයිඩ් කියනවා. ඒ වගේ නෑ. ඒක සයන්ටිෆිකලි ප්‍රූව් නෑ. හරිද? අනිවාර්යෙන් thank you so much. අනිවාර්යෙන් මචං ඒ වගේ වීඩියෝ එක බලාගත්තට අනිවාර්යෙන් take care. ඔක්කොම කට්ටියට බයි. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්.